वीडियोस दिगटम बलन एत चैनल के तामत सब्सक्राइब करने ऐसी काटती इन वाला मचांग पौड़ी वेला आवक कारगे ने चैनल के सब्सक्राइब करने मुकदे इतकोटे ओगोलों टापे चैनल के लोगों सपोर्ट टेक करने पुलवांग ये वागे में बेल नोटिफिकेशन ऑन कर लती बहुत मैं वागे मंदान प्रमोशनल वीडियो वाले दी ओगोलों टे इकमन इम्म ऑन द प्राइस से करो ऑन द फोन ने का गन्ने पुलवा हाई फ्रेंड्स iCraze Tech YouTube चैनल अदत्तोगोल्लो सादर पिलिगन्नवा अद मम अरगेन आवे iPhone X एके एहेम नत्तम iPhone 10 एके संपूर्ण रिव्यू एकक मेक मगेन गोडक कट्टी इल्लपु वीडियो एकक मोकद मम ईट कलिन iPhone X एके वीडियो एकक XS एके वीडियो एकक करा XS Max एके करा 12 ईट पस्से दैन 12 mini इक्मंटम करनवा ए वीडियो एक बलन्न ओयना लाइक करन्न इक्मंटम बलन्न ओयना मे वगे गोडक iPhones गैन मम करला दीनवा वीडियोस बलुवे नत्तम ओगोल्लोन्ट ओगोल होयन फोन नमदाल iCraze Tech के सर्च कर बलान अनिवार्य वीडियो कती है मुखद गुडाक iPhones के मन दिन वीडियो कलो मे वीडियो के कथा करें iPhone X दी अपडेट्स नवती मेक निशा इसराट प्रश्न दगोल गंड iPhone X हों फोन का अडम मुद्रे गंडल अंतर मे हेम दिन मे वीडियो के कथा करना वीडियो को लाइक करें सब्सक्राइब करें शेयर करें कभी आप चैनल करें गुडक लोग दंग अभी वीडियो कटे लाइक करें अब तक रही डिजाइन बल्ला एत्र आईफोन एक्सआर मेके डिजाइन विशेष आईफोन एससी थ्री सीसी दिखाई आप फोन मेके डिजाइन गुडा डिस्प्ले का विशेष आईफोन लेवन डिस्प्ले का मेके तीन कैमरा से मन इतना अद्दीक पड़ा डिजाइन सह डिस्प्ले का आईफोन लेवन आईफोन एक्सआर इकडाइम आईफोन एससी थ्री गुडक सो दिदास दाहते फोन ने काक मेगा नम दिदास विसी देगे आप एससी थ्री ये गड़ा वड़ा मेगा डिजाइन ने को होंदा ही किया ने सुपिर एवल लेगे मौकर वेरा तक कर रहा मचा मीटे कालिंग आप हम आईफोन ने काक में होम बटन ने काक तिब्बा एक आईफोन एक्स कर कालिंग आप हम आईफोन ने काक में होम बटन ने काक तिब्बा इन लोग फो हेड ने काक तिब्बा इवे प्रश्न तिब प्रश्न कल डिजाइन तिब मे आईफोन तम संपूर्ण विनस्तने ऐपल के डिरेक्शन संपूर्ण विनस्तने आईफोन टेन के आईफोन टेन रिलीज करा दी तेगल की मे डिजाइन तम आवृद्ध दहायक मे यूस इंटरफेस तम आवृद्ध दहायकट एगोलो प्लान के यूस इंटरफेस सो एक पहली मुखद पल्ले बार संपूर्ण अभी पाविच करना आईफोन का पाविच करना विधि पवा संपूर्ण मैं आईफोन एक्स के पास आईफोन टेन के पास मेके डिजाइन कथा कर मेके अत्र लघु डिपाच का अत्र आईफोन अभी तो तीर कल सेवन प्लस सेवन कंपेर का लघु डिपाच का फोन का ज्युवेल का फील ज्युवेलरी तुम फील मुखदा लक्षरी पेन आगतीनो अद लक्षरी लुक एंड फील आगतीनो इवगेम एक फोन मंदन समार मगे अदा सर तेरी मेकर फोन इंका ज्युवेलरी वगैत मै फील मुखद मेगोलो इन प्रईस मार वी मुखद मेक इन कल अभी आईफोन आईफोन सेवन का डॉलर सीए पना सेवन प्लस डॉलर सीए पना तिब्बे मेक खेली थौस डॉलर से पटांगे सो लुक प्रईस जंपेगा गुर्तब इक हरियाणा विधि ये कल मेक गोड़ प्रीमियम लुक सह फील तिब अदट लुक सह फील प्रीमियम लुक तीर बिल्ड कथाकर मम हिता मम आसम सैज ईफोन मेक गुडक लुकना वगेम गुडक पड़ीतना इसरा पिटिपास गोरिल्ला ग्लास पाविच करती आयन स्ट्रेंथ की ग्लास इटम तरह स्टेनलेस स्टील फ्रेम पाविच करती एपल के इंकान सर्जिकल ग्रेड कीट अम तरह फ्लैगशिप फीचर्स IP68 वाटर अंड डस्ट रेसिस्टेंस पास इट अम तरह मेक अतट मारम गति निकंग पेबल कथेती अंगिन्न ज्युवेल कथेती अंगिन्न तम फील तीन
ඕගොල්ලොන්ට මේක ගොඩක් වෙලා හෝල් කරන්න පුළුවන් සයිස් එකයි හොඳ බරක් තියෙන පට්ට ගති. ඊට අමතරව ෆේස් ID ඉස්සල්ලාම ආවේ මේ ෆෝන් එකෙන් තමයි. iPhone 15 Pro එකට සාපේක්ෂව ගත්තොත් මේක ටිකක් slow. නමුත් ඇත්තටම කියනවා නම් එම ලොකු slow ගතියක් නෑ මචං. ඔගොල්ලෝ සාමාන්‍යයෙන් fingerprint scan එකෙන් unlock කරන්න යන වගේ වෙලාවක් තමයි මේකටත් යන්නේ. ගොඩක් ඇන්ගල් සඩුයි සාමාන්‍යයෙන් වැඩ කරන iPhone 15 එකත් එක්ක සාපේක්ෂව බලද්දි. ඊට අමතරව mute switch එක මම මාර මාසයි මගේ iPhone 15 Pro එකෙත් මම mute වලටම තමයි මේක map කරලා තියෙන්නේ. එච්චරටම mute switch එක වැඩ කරනවා. මම හිතුවා අප්ඩේට්ස් ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ කියලා මේ ෆෝන් එක ගැන. විශේෂයෙන් මොකද නම් මේක iOS 16 තමයි අන්තිම අප්ඩේට් එක. මේකට පස්සේ මේජර් වර්ෂන් එකක් එන්නේ නැහැ. නමුත් ඉස්සරහට සිකියුරිටි වර්ෂන්ස් හොයනනම් අප්ඩේට්ස් ඒ iOS 16.7.2 හරි 3 හරි එම කියලා ඉස්සරහට එන්න පුළුවන්. නමුත් 17 අනිවාර්යයෙන්ම මේකට එන්නේ නැහැ. එහෙම වුණා කියලා මේක ඇත්තටම ඔබ්සලීට් ෆෝන් එකක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ පාවිච්චි කරන්න බැරිම වෙන්නේ නැහැ. මොකද අදටත් මගේ යාළුවා ඉන්න iPhone 6 පාවිච්චි කරන, ඒ වගේම 7 Plus පාවිච්චි කරන කට්ටිය ඉන්න අප්ඩේට්ස් අතර වෙලා ගොඩක්කල්. නමුත් අදටත් WhatsApp, Instagram, Facebook ඒ වගේ දේවල් හැම එකක්ම වැඩ කරනවා. ඒ වගේම gaming suit game උනත් හොඳට සෙල්ලම් කරන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. ඒ අදාළ ස්පෙસિෆිකේෂන්ස් අනුව. සෝ මේක තව අවුරුදු 4ක් 5ක් විතර ඔයගොල්ලන්ට අප්ඩේට්ස් නැතුව වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉස්සර iPhones වල ඒ ප්‍රශ්න තිබ්බ මොකද අප්ඩේට්ස් නැතර වෙච්ච එක මම ඇප්ලිකේෂන් සපෝට් එක නැතර වෙනවා. නමුත් දැන් එහෙම නැහැ. මොකද පරණ වර්ෂන් වලත් ගොඩක් කට්ටිය යූසර්ස්ලා ඉන්න නිසා හැම ඇප්ලිකේෂන් එකක් හදන කම්පැනි එකක්ම ඒගොල්ලොන්වත් ඔළුවේ තියාගන්නවා ඒගොල්ලෝ අලුත් අප්ඩේට්ස් දෙනකොට. iPhone ඉතිහාසයේ iPhone X එකේ තමයි ලොකුම වෙනස්කම කරේ Apple එකෙන්. ඒක තමයි LCD panel වලින් OLED වලට යන එක. ඒ වගේම ගොඩක් narrow bezels ඒගොල්ලෝ introduce කරපු එක. විශේෂම කියනවා නම් මේක super retina OLED display එකක්. ඒ වගේම මේක HDR10 පහසුකම සහ Dolby Vision කියන පහසුකම් තියෙනවා. 625 nits වෙනකම් peak brightness එකක් තියෙනවා. මේක 5.8 inches display එකක්. මේක resolution එක ඇවිල්ලා 1080p වලට වඩා වැඩි, සාමාන්‍යයෙන් 458ක් වගේ PPI එකක් තියෙන්නේ. ඒ වගේම 3D touch එක දැන් මගේ iPhone 15 එකේවත් නැහැ. මේක මාරම ගති යූස් කරපු කට්ටිය දන්නවා මේක කොච්චර වටිනවද කියලා. මේකේ ඩිස්ප්ලේ එක අදට සුපිරි. මේකේ එකම ඉෂුව එක ඇවිල්ලා මේක 60Hz. නමුත් මේ ෆෝන් එක ආවේ 2017. ඒ කාලේ 90Hz හෝ 120Hz කියන එක ලොකුවට ප්‍රචලිත දෙයක් නෙමෙයි. ඒ නිසා ඒකට අපිට අවුලක් නැහැ. ඒක අවුලක් නැහැ කියලා කියන්න පුළුවන්. ඊට අමතරව මේකේ OLED panel එකක් HDR පහසුකම තියෙනවා. මේකේ colors, contrast, විශේෂම brightness එක ඉතාමත්ම හොඳ මට්ටමක තියෙනවා. අදට උනත් පික්චර් ක්වලිටි එක ෆ්ලෑග්ෂිප් මට්ටමේ අනිවාර්යම තියෙනවා. විශේෂයෙන්ම iPhone XR එකට වඩා හොඳයි, 11 එකට වඩා හොඳයි, ඒ වගේම SE3 එකට වඩා අනිවාර්යම හොඳයි ඩිස්ප්ලේ එක. මොකද මේක OLED panel එකක්, HDR පහසුකම තියෙනවා, හොඳ brightness එකක් තියෙනවා. අපි දන්නවා blacks, true blacks ඔකට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ OLED panel එක සාමාන්‍යයෙන් pixels individually lit වෙන්නේ. LCD panel එක backlight එකක් තියෙනවා. ඒ backlight එක මේක නැති නිසා blacks, true blacks ඔකට බලා ගන්න පුළුවන්. මම හිතන්නේ ඩිස්ප්ලේ එකකින් බැලුවොත් iPhone 11 එකටත් වඩා හොඳයි, SE3 එකටත් වඩා හොඳයි මේකේ ඩිස්ප්ලේ එක. ප්‍රධාන කැමර එක 12 මෙගාපික්සල් f1.8. මේකේ OIS පහසුකම තියෙනවා. ඒ වගේම 12 මෙගාපික්සල් ටෙලිෆොටෝ ලෙන්ස් එකක් තියෙන f2.4. Apple එකේ පළවෙනි ටෙලිෆොටෝ ලෙන්ස් එක තමයි මේකේ OIS සපෝට් තියෙන. මේක 2x එකකින් තියෙනවා. මීට කලින් ආපු 7 Plus එකේවත් 8 Plus එකේවත් OIS සපෝට් එක තිබ්බේ නැහැ ටෙලිෆොටෝ ලෙන්ස් එකේ. මේකේ ඒගොල්ලෝ දීලා තියෙනවා. ඊට අමතරව කැමරා UI එක ඔයගොල්ලෝ දන්න අඳුරන Apple කැමරා UI එක තියෙන්නේ. මේකේ අදට උනත් ගොඩාක් හොඳ ෆොටෝස් ගන්න පුළුවන්. විශේෂයෙන්ම මම දන්නවා ගොඩක් කට්ටිය Apple පාවිච්චි කරන, ගොඩක් කට්ටිය පාවිච්චි කරන ෆිල්ටර් එකක් තමයි Vivid කියන එක. ඒකේ ගොඩාක් හොඳ ෆොටෝස් ගන්න පුළුවන්. විශේෂයෙන්ම අපි පෝට්‍රේට් ෆොටෝ එකක් හරි එහෙම නැත්නම් සෙල්ෆි එකක් හරි එහෙම ගන්නකොට ගොඩක් කට්ටිය Vivid ඔන් කරන්න හේතුවත් ඒකේ ගොඩක් හොඳ කලර් පංචි ගල ගතියක් එනවා. ඊට අමතරව මේකේ පිටිපස්සේ 4K 60fps එකක් රෙකෝඩ් කරන්න පුළුවන්. නමුත් ඉස්සරහ ඔයගොල්ලන්ට රෙකෝඩ් කරන්න පුළුවන් 1080p වලින් විතරයි. 240fps වෙනකම් මේක රෙකෝඩ් කරන්න පුළුවන්. iPhone XS එකේ ඉඳන් තමයි ඉස්සරහා කැමරා එකෙත් 4K 60fps රෙකෝඩ් කරන්න ඒගොල්ලෝ අවස්ථාව ලබා දුන්නේ.
A11 බයොනික් කියන chipset එක බීස්ට් මචං. මේක ආපු කාලේ ඒකත් එක්ක සමාන්තරව රිලීස් වෙච්ච කිසිම ෆෝන් එකක් මේක ළඟටවත් එන්න හම්බුනේ නැහැ. ඒ වගේම ඊට පස්සේ අවුරුද්ද ආවේ දැන් S9 එක ඊට පස්සේ අවුරුද්ද ආවේ ඒ ෆෝන් එක ගත්තත් මේක තරම් පර්ෆෝමන්ස් තිබෙන්නේ නැහැ. අපිට ඒ කියන්නේ දැන් ඒක හොඳටම අපිට තේරුම් ගන්න පුළුවන් මොකද අදට වුණත් මේක දැන් iOS 16 වෙනකන් අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා මේ අප්ඩේට් එකත් එක්ක තාම ෆෝන් එක ස්ලෝ නෑ මචං. ඒ කියන්නේ ඇත්තටම කියනවා නම් ඔයගොල්ලෝ iPhone 15 Pro එකේ තියෙන කරන්න පුළුවන් හැමදේම වගේ කරන්න පුළුවන් Resident Evil වගේ AAA titles එලං ගන්න බෑ. නමුත් අනිත් හැම දෙයක්ම මේකේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයගොල්ලන්ට කරන්න පුළුවන් මගේ 15 Pro එකේ තියෙන හැම දෙයක්ම වගේ. නමුත් 15 Pro එකත් එක්ක සාපේක්ෂව මේක පොඩ්ඩක් ස්ලෝ වෙන්න පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් ෆ්‍රේම්ස් දෙකක් අඩු වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් තප්පරයක් දෙකක් ඒ කියන්නේ ඩිලේ එකක් තියෙන්න පුළුවන්. නමුත් කරන්න පුළුවන් හැම දෙයක්ම කරන්න පුළුවන්. විශේෂයෙන්ම ගේමින් අදට වුණත් තියෙන high-end games එකක් සෙල්ලම් කරපුවා. දැන් මම F1 එක මම සෙල්ලම් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. කිසිම ප්‍රශ්නයක් නැහැ මචං. ඒ කියන්නේ ෆ්‍රේම්ස් ඩ්‍රොප් වෙන්නේම නැහැ. ලේසියෙන් ෆ්‍රේම්ස් ඩ්‍රොප් වෙන්නේ නැහැ. ඒ වගේම හීට් එක සුට්ටක් තියෙනවා. නමුත් ඒ හීට් එක නිසා ෆ්‍රේම්ස් ඩ්‍රොප් වෙන ගතියක් නම් මට ඇත්තටම බලා ගන්න බුන්නේ නැහැ. සුපිරි මචං. ඒ කියන්නේ පර්ෆෝමන්ස් අදලුණා තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න ඕන මේ ෆෝන් එක ලොන්ච් උනේ Samsung Galaxy S8 එකත් එක්ක. S8 එක අද තියෙන තැනයි iPhone X එක අද තියෙන තැනත් එක්ක ඔයගොල්ලෝ බලද්දි මොන දදාසක් ගන්න පුළුවන් කොහෙද කොතනද කෝකද මොකද්ද උනේ කියලා. මේ ෆෝන් එකට අන්තිමට එන අප්ඩේට් එක තමයි iOS 16.7.1. මේකට පස්සේ ගොඩක් දුරට security features එන්න පුළුවන්. නමුත් මේකට iOS 17 අප්ඩේට් එක එන්නේ නැහැ. මේකට දැනටමත් අවුරුදු 6ක් වෙනකන් අප්ඩේට්ස් ඇවිල්ලා තියෙනවා. ඒක සුපිරි. ඕගොල්ලොන්ට තව අවුරුදු කිහිපයකට මේකට අප්ඩේට්ස් එන්න පුළුවන් security features හැටියට. iOS 16 ඇත්තටම ගොඩක් හොඳ අප්ඩේට් එකක් විශේෂයෙන්ම 15 වලට සාපේක්ෂව. iOS 16 මේකේ ගොඩක් හොඳට රන් වෙනවා. මට ඇත්තටම සතුටුයි Apple එකෙන් iOS 16 වලින් නවත්තප එක. හේතුව තමයි නිකන් හරි iOS 17 දෙන්න ගිහිල්ලා මේක ස්ලෝ වුණා නම් නැත්තම් ස්ලෝ වෙන්න පොඩ්ඩක් හරි ස්ලෝ වෙන්න ගත්තා නම් ඇත්තට මේක iPhone X එකට කරන අසාධාරණයි. මොකද මෙච්චර හොඳ powerful chipset එකක් තියෙන ෆෝන් එකක් හොඳම තත්ත්වයේ තියෙන තමයි ඒගොල්ලෝ නවත්තලා තියෙන අප්ඩේට් එක. ඇත්තටම iOS 16 ඉතාමත්ම හොඳට වැඩ කරනවා. social media ද ඊට අමතරව ගේමින් ද මේ හැම එකක්ම ඇප්ලිකේෂන් ඕපනින් විශේෂයෙන්ම RAM මැනේජ්මන්ට් ඔගොල්ලෝ RAM එක ඒ කියන්නේ RAM ඒ කියන්නේ ඇප් එකක් අතර ඇප් එකක් මාරු වෙනකොට තියෙන ස්මූත්නස් එක මේ හැම එකක්ම ඒ කියන්නේ මේ ෆෝන් එක ලොන්ච් වෙච්ච කාලේ ආපු S8 එකත් එක්කවත් නැත්නම් ඊට පස්සේ අවුරුද්ද ආපු S9 එකවත් මේක කම්පෙයා කරන්න එපා. මොකද ඒ දෙකට වඩා මේක මාරම පවර්ෆුල් ඒ වගේම මාරම ස්මූත් මචං. මේ ඔක්කොමත් එක්ක බලද්දී ඇත්තටම මට ඇත්තටම ප්‍රශ්නයක් නැහැ iOS 16 එකත් එක්ක නවත්වපු එක. හේතුව තව අප්ඩේට් දෙන්න කියලා මේක ස්ලෝ කරනවට වඩා මේ හොඳ ස්මූත්නස් එකක් හොඳ ස්පීඩ් එකක් තියෙන කාලෙම නවත්වපු එක අවුලක් නැහැ. මේ ෆෝන් එකේ මට තියෙන ලොකුම ඩිසපොයින්ට්මන්ට් එක තමයි මේකේ බැටරි ලයිෆ් එක. මොකද මේක ලොන්ච් වෙච්ච කාලෙත් බැටරි ලයිෆ් එක එච්චරම හොඳ බැටරි ලයිෆ් එකක් මේකේ තිබ්බේ නැහැ. මේකේ 2810 මිලියම්පියර් බැටරි එකක් තියෙන්නේ. මේකේ 15 වොට් වෙනකම් වයර්ඩ් චාර්ජින් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට වයර්ලස් චාර්ජින් පහසුකමක් තියෙනවා 5 වොට් වෙනකම්. මේක ෆාස්ට් චාර්ජින් පාවිච්චි කරාම විනාඩි 30ක් ඇතුළත ඔයගොල්ලන්ට 50% චාර්ජ් කරගන්න පුළුවන් කියලා තමයි Apple එකෙන් කියන්නේ. නමුත් මේක දවසක් පාවිච්චි කරන ගොඩාක් අමාරුයි. විශේෂයෙන්ම ඔයගොල්ලෝ ඩේටා ඔන් කරලා සෝෂල් මීඩියා වගේ හිටියොත් නෝමල් යූස් කරනවා නම් මේක දවසක් කියන්නේ දවස් එකමාරෙන් ඉදිරියට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ චාර්ජ් කරන්න වෙයි මචං. හරි යන වීඩියෝ එක අන්තිමට ඇවිල්ලා තියෙන්නේ. මේ ෆෝන් එක ඔයගොල්ලෝ මිලදී ගන්න පුළුවන් කොළඹ ස්මාර්ට් අප් එකෙන් 256GB variant එක රුපියල් 78000කට. ෆෝන් ඔන්ලි ෆුල් සෙට් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඔරිජිනල් චාර්ජ් එකක් ඔරිජිනල් ඇන්ඩ් ෆ්‍රේ එකක් මේ හැම එකක් එකම ගන්න පුළුවන්. පල්ලෙම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒකට කතා කරලා ඔයගොල්ලන්ට ගන්න හැකියාව තියෙනවා. මේ ප්‍රයිස් එකට මම හිතන්නේ දැන් iPhone X එක ගොඩක් අඩු වෙලා තියෙනවා. නමුත් අපි දන්නවා X එක තාමත් ගොඩක් ප්‍රසිද්ධ ෆෝන් එකක්. ඒ නිසා ගොඩාක් ප්‍රයිස් එක අඩු වෙන එකක් නෑ ඉස්සරහට. නමුත් මම හිතන්නේ ඔයගොල්ලෝ මේ ප්‍රයිස් එකට ගන්නවා නම් Android එකක් බලන්න නැත්තම් මේකකට ගියාට ප්‍රශ්නයක් නෑ. නමුත් ඔයගොල්ලන්ට වීඩියෝ ක්වලිටි එක තව අප්ඩේට්ස් එකෙන් බලනවා නම් මම හිතන්නේ iPhone SE 3 එකකට යන්න පුළුවන්. එහෙම නැත්තම් තව පොඩි ගාණක් දාලා iPhone 12 එකකට යන්න පුළුවන්. 12 එකත් ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. මේ වගේ ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මම 12 එක ගැන වීඩියෝ එකක් කරා. ඉස්සරහට 12 mini එක ගැන වීඩියෝ එකක් කරනවා. මේ වගේ දේවල් ගොඩක් කතා කරමු.
එන එච්චරයි. ඊළඟ වීඩියෝ එක හමුවෙමු. සුබ දවසක්.